CSS code ගහලාම ඇති වෙලාද? වෙබ්සයිට් එකක් ස්පීඩ් හදාගන්න ඕනද? මං අද කියන්න යන්නේ නැතුවම බැරි CSS framework පහක් ගැනයි. අංක 5 Bootstrap. ගොඩක් ජනප්‍රියයි, ලේසියෙන් රෙස්පොන්සිව් සයිට් එකක් හදාගන්න පුළුවන්. අංක 7 Tailwind CSS. හිතේ හැටි ඩිසයින් කරන්න පුළුවන් හොඳම CSS framework එකක් තමයි Tailwind CSS කියන්නේ. Material UI තුන්වෙනි එක. අපිට ඒක ගොඩක් වැදගත් වෙනවා React වලට. අපි React user කෙනෙක් නම් අනිවාර්යෙන් ඒක try කරලා බලන්න සුපිරි. අංක 2 Bulma. Modern lightweight සම්පූර්ණ Flexbox මත පදනම් වෙලා තියෙන ෆ්‍රේම්වර්ක් එක, JS නැතුවම වැඩ කරන්න පුළුවන් පට්ට ෆ්‍රේම්වර්ක් එකක් තමයි Bulma කියන්නේ. Number 1 Foundation. ලොකු ප්‍රොජෙක්ට් ඒ කියන්නේ ප්‍රොෆෙෂනල් ප්‍රොජෙක්ට් හදන්න පුළුවන් ඇඩ්වාන්ස් ෆීචර්ස් ගොඩක් තියෙන ෆ්‍රේම්වර්ක් එකක් තමයි Foundation කියන්නේ. මේ වගේ තවත් වීඩියෝ බලන්න ලයික් කරලා සබ්ස්ක්‍රයිබ් කරලා පල්ලෙහා තියෙන බෙල් අයිකන් එක ක්ලික් කරලා තියාගන්න.